හයි කොහොමද යාළුවනේ? අද මම පාඩමෙන් ගෙන්නන්න හදන්නේ මේ යුනිට් ටෙස්ටිං පාඩමෙන් කොහොමද මේ ඔබ්ජෙක්ට් ට්‍රැක් කරන්න කියලා. ඒ කියන්නේ අපි ටෙස්ට් කරනවා අපිට ඕන කරන ඔබ්ජෙක්ට් එක ගෙනත් තියලා. අපි හිතමු දැන් මග්ගාව ස්ටුඩන්ට් කෙනෙක් ඉන්නවා. මේ ස්ටුඩන්ට් C# ස්ටුඩන්ට් කෙනෙක්ද Java ස්ටුඩන්ට් කෙනෙක්ද? අන්න ඒ වගේ අදාළ ඔබ්ජෙක්ට් එක කොහොමද ටෙස්ට් කරන්න කියන එක තමයි අද මේ පාඩමෙන් අපි බලන්නේ. අපි බලමු ඒක කොහොමද කරගන්නේ කියලා. හරි. දැන් මෙතනට ගියාම දැන් අපි ගාව තියෙනවානේ අපේ සොලියුෂන් එක්ස්ප්ලෝරර් එකට ගියාම අපි ගාව තියෙනවා මෙතන මේ ස්ටුඩන්ට් සර්විස් කියලා එකක්. ඊට පස්සේ දැන් මේකේ ස්ටුඩන්ට් කියලා ක්ලාස් එකක් නැති හින්දා මම ස්ටුඩන්ට් මුලින් හදාගමු. එතන ගිහලා මම කියනවා රයිට් මවුස් ක්ලික් කරලා අපි දාමු add රයිට් මවුස් ක්ලික් කරලා මම කියනවා add new item මම කියනවා ස්ටුඩන්ට්. හරි දැන් මෙයා මෙතනින් ඉන්ටර්නල් ක්ලාස් ස්ටුඩන්ට් කියලා එනවා. මට ඉන්ටර්නල් ක්ලාස් එකක් නේ මට ඕනේ පබ්ලික් ක්ලාස් එක. හරි. ඒකේ නිකම් ප්‍රොපර්ටිස් ටිකක් දාමු. පබ්ලික් int id ඊටස්සේ name එක ඊට පස්සේ description එක නැතුව අපි දාමු මෙයාට public email string email. හරි. මෙතන ඊමේල් කියලා දාමු. ඊට පස්සේ මම දානවා get set. ඔන්න මේ ස්ටුඩන්ට්. ඊට පස්සේ මෙයාගෙන් මම තව එකක් කරනවා මෙන්න මෙහෙම කතාවක්. අපි මේකේ දැන් public class student කියලා තියෙනවානේ. ඊට පස්සේ මම තව ස්ටුඩන්ට්ස්ලා දෙන්නෙක්ව ගන්නවා. එක ස්ටුඩන්ට් කෙනෙක් ගන්නවා මම මෙතනට ගිහිල්ලා new කියලා අර විදිහටම add new item ගිහිල්ලා මම ගන්නවා. මේක වෙලා අපි තුමු C# student. හැබැයි වෙනසකට තියෙන්නේ එන public මේ ස්ටුඩන්ට් ඉන්හෙරිට් කරනවා. හරි. ඊටසේ කියනවා මම මෙතන public course id කියලා අපි දාමු int course id. id ඊට පස්සේ get set. ඊටසේ මම කියනවා public int get course id. හරි. දැන් මේ ස්ටුඩන්ට් කෙනෙක් කියලා මම නිකන් මේක හඩ් කරනම් මේකේට මම කියනවා return C# ස්ටුඩන්ට් කෙනෙක් නම් course id එක 100යි. හරි. මම ඊළඟට ගන්නවා තව එකක් right mouse click කරා add new item ගිහිල්ලා මම කියනවා Java student. අර විදියමයි public inherit කරන student ගෙන් හරි student ගෙන් inherit කරලා ඉවරලා මම කියනවා public int course id අර විදියමයි get set ඊට කියනවා public int get course id මේක නිකන් උදාහරණයක් විදිහට නිකන් අපි ගමු. හරි course id එක return කරන්න පුළුවන්. ඊට ඕන මෙතන return course id එකට මම කියනවා මෙයාට hard code කරමු අපි නිකන් දැනට 200යි කියලා. ඒක C# student කෙනෙක් නම් course id එක 100යි දැන් 200යි. ඊට පස්සේ මම මෙතන මේ service එකේ අපේ student service එක තියෙනවනේ. student service එකේ method එකක් දානවා මෙන්න මෙහෙම. student get student by course id කියලා නිකන් එතන මම කියනවා int course id. හරි. එතකොට මම කියනවා මෙන්න මේක. මම කියනවා if course id equals 100 නම් මේක තමයි අපිට example එකට 100 නම් මම කියනවා return new C# student. හරිනේ. ඊට පස්සේ මම කියනවා else නැත්තම් return new Java student. ඔන්න course id 100යි නම් නැත්තම් අපිට ඕන කියනවා මෙතනත් 200යි නම් එහෙනම් දැන් අපි දන්නවා මම ওই දෙක එකක් විතරයි දාන්නේ හින්දා මම එක්ක 100 නම් C# නැත්තම් Java student කියලා ගන්න. හරි. ඔන්න මෙහෙම තමයි අපි දැන් මෙන්න එකක් හදාගත්තා. අපි බලමු මේකේ මෙන්න මේ method එක unit test කරගන්න හැටි. ඒ කියන්නේ හරිය object එකක් අපිට එනවාද කියලා අපි බලාපොරොත්තු වෙන object එකක් එනවාද කියලා අපි test කරගන්නේ කොහොමද කියලා. දැන් මම යනවා මගේ unit testing project එකට ගිහිල්ලා මම කියන student service test එකේ පහළට ගිහිල්ලා කියනවා fact එකක් දානවා මෙහෙම. fact කියනවා public void should be a C# student. අන්න
මෙයා C# ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න ඕනේ. හරි අර විදිහම තමයි given ඊට පස්සේ මං කියනවා when ඊට පස්සේ මං කියනවා then. හරි given එකේ මොනවද දීලා තින්නේ? මං අර විදිහකට මෙන්න මේ ටික copy කරගන්න පුළුවන් අපිට student service එක. මෙතන ගියා මෙයා මං copy කරගන්නවා student service එකක් හදාගන්න. දීලා තියෙනවා. ඊට පස්සේ මං දීලා තියෙනවා තව එකක් තමයි මම මේක expect කරන්නේ කාවද? course id. course id එක මම දන්නවා CI. C# student ගේ course id එක CI. ඒතර මෙයාගෙන් expected student කෙනෙක් කියනවනේ expected student වෙන්න ඕනේ කවුද? C# student කෙනෙක්. එතකොට මං කියනවා name C# student කෙනෙක් තමයි මෙයාට එන්න ඕනේ. ඔන්න මේක තමයි අපි accept කරන්නේ. එතකොට මෙතන course id එකක් තියෙනවා. ඊට පස්සේ මේක එනවා. ඊට පස්සේ මං කියනවා when මොනව කරන්න කියලා. මං කියනවා actual student. එතකොට මගේ සර්විස් එකෙන් ගන්න student service එකෙන් .get student by course id කියලා මම දෙනවා course id. ඔන්න මේකෙන් එනවා actual student. හරි දැන් මම check කරන්නේ කොහොමද? මෙන්න මෙහෙමයි. මම කියන assert කරන්නේ assert.isType. isType මොකද්ද isType? ඒ කියන්නේ කාවද check කරන්න කියන එක. දැන් මෙතන isType ඇවිල්ලා මම කියනවා දැන් මම isType එකේ දෙකක් තියෙනවා. තියෙන්නේ expected type එක සහ object එක මොකද්ද? අපි expect කරන්නේ කොහොමද? assert. අතන මේ line එක ඕනේ නැහැ මේ වැඩේට. හරි. එතන මම කියනවා assert dot is type. ඊපස් මම කියන type of මම කියනවා C# student. අන්න C# student ගෙන් ආවේ මොකද්ද? actual student කෙනෙක්. මෙන්න මේක තමයි. මේ line එක ඇත්තට මොන වෙන්නේ නැහැ අපිට. ඕන වෙන්නේ මෙන්න මේ ටික ඕන. දැන් මම කියලා දෙනවා service එක හදාගත්තා. course id එකක් දුන්නා. actual student එක ගත්තා. මම check කරනවා මේ type of මෙන්න මෙයාද කියලා බලනවා. බලලි වෙලා මම ගිහිල්ලා මගේ test explorer එකට ගිහිල්ලා බැලුවොත් මේක expand කරලා බලමු අපි student calculator service. කියන්නේ මේ මම student service එක ඇතුලේ මෙතන තියෙනවා අපි ගිහිල්ලා බැලුවොත් මේ තියෙන්නේ මෙයා ඉන්නවා. දැන් අපි මේක run කරලා බලමු. මම මෙතන right mouse click කරා run. run කිව්ව ගමන් ඔන්න ටෙස්ට් එක පාස් වුණා. ඒ කියන්නේ මේක හරියටම වැඩ කරලා මේක විදියක්. හරි. තව විදියක් අපිට පුළුවන් මේකම ටෙස්ට් කරගන්න. මෙන්න මෙහෙම. මේක මම පෙන්නන්නම්. මේක generic type එක දානවා. මෙතන මම ගිහලා කියන assert.isType මෙන්න මේ generic type එක. මේ තියෙන්නේ මම කියනවා C# student. කියලා දානවා අපේ actual student එක. මේක අපි ඊට වැඩි පැහැදිලි මෙහෙම යන එක. ඒතර අපිට දැන් ආපහු මම ටෙස්ට් එක රන් කරලා බලුවොත් මෙතන ක්ලික් කරලා රන් කිව්වොත් ඒත් ටෙස්ට් එක පාස් වෙනවා. දැන් මම මෙතන චෙක් කරත් එimhe Java student කෙනෙකුට මේ ටෙස්ට් එක ෆේල් වෙනවා. මම මෙතන ගිහලා ගියොත් එimhe Java student කියලා දැන් මම ටෙස්ට් එක රන් කරලා බැලුවොත් ටෙස්ට් එක ෆේල් වුණා. හරි. මොකද අපි චෙක් කරන්නේ C# එක්කේනවා. C# අපිට ඕන Java එක්කේනවත් චෙක් කරන්න පුළුවන්. හරි. මේක සේව් කරා. ඔන්නෝම තමයි අපි ඔබ්ජෙක්ට් එකක් ටෙස්ට් කරන්නේ යුනිට් ටෙස්ටිං වලින්. අපි ඒක දැන් චෙක් කරලා බැලුවා xUnit පාවිච්චි කරලා කොහොමද ඔබ්ජෙක්ට්ස් ටෙස්ට් කරන්නේ කියලා අපි එන ඊළඟ පාඩමෙන් හම්බෙමු.